හැමෝටම සුබ දවසක්. අපි අද ගෙනල්ලා තියෙන්නේ LTC USDT.P කියන coin එකේ අප්ඩේට් එකක්. එතකොට අපි RNDR coin එක මම දුන්නා කලින් අප්ඩේට් එකක් ඔයාලට. අපි බලමු එන්නේ අප්ඩේට් එක කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. හරි, අපි දැන් යමු RNDR කියන coin එකට. හරි. ඔයාලට පේනවා මම මෙන්න මෙතනින් තමයි ඔයාලට ට්‍රේඩ් එන්ට්‍රියක් ගන්න පුළුවන් කියලා අප්ඩේට් එකේදී කියලා තියෙන්නේ. මෙන්න මේ පොයින්ට් එක. මෙන්න මේ පොයින්ට් එකට ඇවිල්ලා මං කිව්වා මෙන්න මේ පොයින්ට් එකෙන් පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ වගේ මූවමන්ට් එකක් දීලා යන්න පුළුවන් මේ එක්ස්ටර්නල් දක්වා කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම අර කිව්ව විදිහටම මෙන්න මේ ලෙවල් එකට පහත් වෙලා මම ඔයාලට කලින්ම කිව්වා ස්ටොප් ලොස් එක මෙන්න මේ ලෝ එකට පල්ලෙහින් දාන්න කියලා. එතකොට ඉතින් ට්‍රේඩ් එකක් ගත්ත අය ඉන්නවා නම් මාකට් ප්‍රයිස් ගත්තත් මෙතනින් ඉඳන් සෑහෙන ප්‍රොෆිට් එකක් තියෙන්න පුළුවන්. මෙන්න මේ මම කිව්ව එක්ස්ටර්නල් දක්වාම මාකට් එක ගිහිල්ලා තියෙනවා. අර කිව්ව විදියට මෙන්න මේ පොයින්ට් එකෙන් ට්‍රේඩ් එන්ට්‍රි එකක් ගත්ත අයට 1 to 4 RR එකක් වගේ හොඳ ගේයින් එකක් මෙතනදී අරන් තියෙන්න පුළුවන්. හරිද? හරි. එතකොට මේ අප්ඩේට් එකට ට්‍රේඩ් එකක් ගත්ත අය දැන් හොඳ ප්‍රොෆිට් එකක් ඇති කියලා මම හිතනවා. හරි. දැන් අපි යමු අපේ ඊළඟ අප්ඩේට් එක LTC. හරි. එතකොට මෙන්න මේ LTC coin එක ගත්තම ඔයාලට පේනවා මෙන්න මේ විදියට ඩේලි chart එක දිහා බැලුවම මෙන්න මේ වගේ හොඳ අප් මූවමන්ට් එකක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ප්‍රීවියස් වීක්ලි හයි එකක් ඔයාලට පේනවා. ලික්විඩිටි අරගෙන මාකට් එක මේ විදිහට ඩ්‍රොප් වෙලා තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක තමයි අපේ ඩේලි ස්විං එක වෙන්නේ. එතකොට අපි ස්විං ට්‍රේඩ් එකක් ගන්නවා නම් මෙන්න මේ වගේ පොයින්ට් එකකදී ස්විං දෙක අතරින් ඩේලි ස්විං දෙක අතරින් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ ඩිස්කවුන්ට් ඒරියා එකකට මාකට් එක ආවම එතන තියෙන higher time frame pre-D එකකින් අපිට පුළුවන් ට්‍රේඩ් එන්ට්‍රියක් ගන්න. එතකොට මම දැන් 1 hour chart එකට යනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන 1 hour order block එකකට ටැප් වෙලා තිනවා. මෙතන 1 hour extreme OB එකකට මාකට් එක මේ විදිහට ටැප් වෙලා තියෙනවා. එතකොට ඔයාලා දැන් ට්‍රේඩ් එකක් ගන්නවා නම් LTC කියන coin එකේ මෙන්න මෙතන ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකක් කැච් කරගන්න මෙන්න මේ ලෙවල් එකෙන්. එතකොට ඔයාලට මෙන්න මේ ලෙවල් එකේ ඉඳන් ඔයාලට ට්‍රේඩ් එකක් දැන් මාකට් ප්‍රයිස් තිබ්බොත් මෙන්න මේ ලෙවල් එකේ ඉඳන් ඔයාලට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන් අරගෙන මෙන්න මේ එක්ස්ට්‍රීම් මෙන්න මේ එක්ස්ටර්නල් ලික්විඩිටි දක්වා ඔයාලට හෝල් කිරීමේ හැකියාව තියෙනවා. මොකද මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩිටි එතකොට මේ තියෙන බයි සයිඩ් ලික්විඩිටි මෙන්න මේ ලික්විඩිටි ටික මාකට් එක හන් කරගෙන උඩට යද්දී ඔයාලගේ ප්‍රොෆිට් එක බුක් කරගන්න පුළුවන්. මොකද BTC දෙන මූවමන්ට් එකත් එක්ක මේ අපි ගන්න ප්‍රෙඩික්ෂන් සම්පූර්ණ වෙනස් වෙන්න පුළුවන්. ඒක හින්දා ඉතින් ට්‍රේඩ් එකක් ගන්න අයට පුළුවන් මෙන්න මේ දක්වාම හෝල් කිරීමේ හැකියාව ප්‍රොෆිට් බුක් කරගෙන. හරි. එහෙනම් හැමෝටම good luck.